මිනාසන් කොන්නිචිවා. ඔයාලා මේක වෙන්නේ සේකා ජපනීස් එඩියුකේෂන් YouTube channel එකේ කියන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කතගනා හෝඩියේ මෙන්න මේ මම බෝඩ් එකේ දීලා තියෙන අකුරු පහ කොහොමද අද ලියන්නේ කියලා. ඉතින් මේ අකුරු පහ ගත්තොත් එහෙම තා ජී සු තේ තෝ කියන අකුරු පහ කොහොමද ලියන්නේ කියලා තමයි අද පාඩමෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපුවාම ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි මුලින්ම අපි තා අකුර කොහොමද ලියන්නේ කියලා බලමු. first step එක විදිහට මම මේ තියෙන ඉර දා ගන්නවා. ඊට පස්සේ මේ ඉරට මෙන්න මේ වගේ කොටසක් එකතු කරනවා. ඊට පස්සේ මේ අපි දෙවෙනි කොටසේ දාගත්ත එකට මෙන්න මෙහෙම ඉරක් එකතු කරගන්නවා. එතකොට මේක කතගනා හෝඩියේ තා අකුර. මේක අංක 1 2 3 මේක අපි රෝමාජි වලින් ලියනකොට TA කියන සවුන්ඩ් එක ලියනකොට අපි උච්චාරණය කරන්නේ තා අකුර විදිහට තමයි උච්චාරණය කරන්නේ. ඒ කියන්නේ TA කියලා තිබ්බට මේක තා අකුර විදිහට තමයි ශබ්ද වෙන්නේ. හරි අපි එහෙනම් ඊළඟ අකුරට යමු. කතගනා හෝඩියේ T අකුර කොහොමද ලියන්නේ කියලා. මම මේ ඉර මුලින්ම දාගන්නවා. ඊට පස්සේ මේ දාගත්ත ඉරට පල්ලෙහායි ඊට වඩා ටිකක් දිග ඉරක් මේ පැත්තට අඳ ගන්නවා. අපි මේ ඉර ලියාගත්තේ මේ උඩින් නම් එහෙම පල්ලෙහාට මේ ඉර දෙන්නේ මේ පැත්තෙන් නම් මෙහෙට. ඊට පස්සේ අපි මේ ඉරට වඩා උඩට යන්නේ නැති වෙන්න මේ ඉර කිට්ටුවෙන්ම මේ ඉරටම අල්ලලා මෙහෙම පල්ලෙහාට කර්ව් එකක් දාගන්නවා. මේ පල්ලෙහා තියෙන ඉර කැඩිලා යනවා. එතකොට ඒක කතගනා වල චී අකුර. step 1 step 2 step 3 මේක කතගනා හෝඩියේ චී අකුර. හරි අපි එහෙනම් ඊළඟ අකුරට යමු. කතගනා හෝඩියේ සූ අකුර. මේකට සිංහලෙන් ශබ්ද වෙන අකුරක් නැහැ. ඉතින් මේක FTU කියන විදිහට තමයි හැදෙන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් අල් ටයන්නයි සූ අකුරයි එකතු වෙච්ච අකුරක් වගේ. කියන්නේ සූ කියලා තමයි ශබ්ද වෙන්නේ. කතගනා අකුර තාපේලියේ ශබ්ද ටික ගත්තාම ටයන්නට පස්සේ එන්නේ චී අකුර. කියන්නේ ටී අකුර නැතුව චී අකුර. අපිට ටී අකුර ලියා ගන්න ඕනේ වුණොත් අපිට ටී අකුර හදා ගන්න ක්‍රම තියෙනවා. එතකොට මේ අකුරක් විදිහට ඒ කට්ටිය අරන් තියෙන්නේ චී අකුර. එතකොට ඊට පස්සේ අකුර ට්සු කිව්වහම FTU කියන ශබ්දයට තමයි හැදෙන්නේ. ඉතින් ඒක අපිට සිංහලෙන් කියන්න අකුරක් නැති හින්දා මම අල්ටයන්නයි සුයන්නයි ලිව්වා. ඒ ට්සු විදිහට තමයි ඒක උච්චාරණය කරන්නේ. හරි අපි එහෙනම් ට්සු අකුර කොහොමද ලියන්නේ කියලා බලමු. මම ට්සු අකුර ලියද්දි මුලින්ම මෙන්න මේ කොටස ගන්නවා. ඊට පස්සේ ඒ කොටස හා සමාන ඉරක් අපි තව පොඩ්ඩක් මෙහා පැත්තෙන් දාගන්නවා. එන්න දකුණු පැත්තට වෙන්න. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකේදී මේ දාගත්ත කොටසට මෙතනින් නම් පටන් ගන්න හැම පල්ලෙහාට ඉරි කැල්ලක් දානවා. එතකොට මේක අංක 1 මේ කොටස අංක 2 මේ කර්ව් එක අංක 3 අපි මේක ලිව්වේ මේ පැත්තට. එතකොට මේ අකුර තමයි කතගනා වල සූ අකුර.
ඉතින් ඔයාලා දැන් බලනවා ඇති මේ සූ අකුර ලිව්වහම මේ වගේම අකුරක් අපි තව ලිව්වා C අකුර. ඉතින් ඒ C අකුරේ සූ අකුරේ වෙනස ගත්තොත් එහෙම මම ලියලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට එන්නේ. ඉතින් එතකොට මේකේ අපි C අකුරේ මේ කර්ව් එක අඳින්නේ පල්ලෙහා ඉඳන් උඩට, සූ අකුරේ උඩ ඉඳන් පල්ලෙහාට. එතකොට මේ ඉරි කැලි දෙකක් පොඩ්ඩක් මෙන්න මෙහෙම පොඩි අර මේකේ තියෙන ඇන්ගල් එකට වඩා පොඩ්ඩක් අඩුයි. ඒ කියන්නේ මේකේ පොඩ්ඩක් ඇන්ගල් එක වැඩි, මේකේ පොඩ්ඩක් ඇන්ගල් එක අඩුයි. එතකොට ඉරි කැලි දෙකම වෙනස්, මේ ඉර අඳින විදිහක් වෙනස්. ඉතින් හොඳට බලා ගන්න මේ අකුරු දෙකේ වෙනස. හරි එහෙනම් අපි ඊළඟ අකුරට යමු. කතගනා හෝඩියේ තේ අකුර. අපි බලමු කොහොමද ස්ටෙප් එක හරියට ලියාගන්නේ කියලා. මුලින්ම මේ විදිහට මේ තියෙන උඩ තියෙන එක මම මෙතන අඳිනවා. ඊට පස්සේ මම ඒ ඉරට වඩා පොඩ්ඩක් තව ටිකක් දිගින් වැඩි ඉරක් යටින් අඳිනවා. ඊට පස්සේ අපි මේ අඳපු කොටසට මෙන්න මෙහෙම කොටසක් එකතු කරනවා. එතකොට මේ උඩ අංක 1 මේක අංක 2 මේක අංක 3 මේක තමයි කතගනා හෝඩියේ තේ අකුර. ඉතින් අපි අද පාඩමේ අන්තිම අකුර ලියන විදිහ බලමු කොහොමද ලියන්නේ කියලා. කතගනා හෝඩියේ තෝ අකුර ස්ටෙප් ටික හරියට බලමු. මේකේ නම් එච්චර අමාරු නෑ. මොකද ස්ටෙප් දෙකයි තියෙන්නේ. මෙන්න මේ විදිහට ඉරක් එකතු කරනවා. ඒ ඉරට මෙන්න මෙහෙම ඉරක් මේක සම්බන්ධ වෙනවා. මෙන්න මේ විදිහට එකක් එකතු කරනවා. එතකොට මේක අංක 1 මේක අංක 2 මේකේ පළවෙනි ස්ටෙප් එක ස්ටෙප් 2 මේක ඇවිල්ලා තෝ අකුර. මේක කතගනා හෝඩියේ තෝ අකුර. හරි ඉතින් අපි අද කතා කරේ කතගනා හෝඩියේ තා අකුරෙන් තා ශබ්දයෙන් හැදෙන අකුරු පහ කොහොමද ලියන්නේ කියලා. ඉතින් අපි එතකොට කතා කරා තා, චී, සූ, තේ, තෝ කියන අකුරු පහ ස්ටෙප් විදිහට හරියට නිවැරදිව ලියාගන්නේ කොහොමද කියන එක අපි කතා කරා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී තවත් කතගනා හෝඩියේ අකුරු පහ කොහොමද ලියන්නේ කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්කයෙන් බලා ගන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක් වේවා.